පුනර්භවය පිළිගන්නවද ඔබ වහන්සේ? අර කවුද දන්නේ ඇයි මැරුණට පස්සේ මොකක් වෙයිද කියලා? ඒක තමයි හුස්ම පටන් ගද්දී හුස්ම ඉවර වෙද්දී එක ගොඩකට නේ වැටෙන්නේ. අපාය, දිව්‍ය ලෝකය උපදිනවද නැද්ද? බජාර් භාෂාවෙන් කියනවා නම් මං උත්තර දෙන්නේ අපිට මොකද කියලා. මට ඔබ වහන්සේගෙන් අහන්න හිතෙනවා මේ අපාය දිව්‍ය ලෝක ගැන ඔබ වහන්සේ පිළිගන්නවද? පිළිගන්නවා නම් අත්දැකපු නැති දෙයක් පිළිගැනීම කාලාම සූත්‍රයට අනුව එකඟද? එතකොට දිව්‍ය ලෝක පිළිගැනීම කියලා කියන්නේ සාමාන්‍යයෙන් ඉස්ලාම් කතෝලික ආගම් වල දේව රාජ්‍ය සංකල්පෙන් ප්‍රතික්ෂේප කරන්න බෑ වගේ හැඟීමක් තමයි මගේ දැනුම අනුව මට. පොඩි ප්‍රශ්නයක් අහන්න. දැන් මම බෞද්ධ, අයියා කතෝලික, කව මෙතන කරන මුස්ලිම්. බෞද්ධ ආගමට අනුව සත්තු මරණ එක පව්නේ. එහෙමනේ? ඉස්ලාම් ආගමට අනුව ඒකේ පාපයක් නෑ නේ. ඒ කට්ටිය ආහාරය පිණිස නේ, පිණිස සත්තු මරනවනේ, ඔය අපි ඒක දන්නවා. ඒ මිනිස්සු ඒක කරලා ගිහිල්ලා දිව්‍ය ලෝකෙ උපදිනවා, අපි ඒක කරලා ගිහිල්ලා අපායෙ උපදිනවා නේ. එහෙමනේ නේ ඔය. ඔව්, එහෙමනේ කියන්නේ. එහෙම වෙන්න බෑනේ. මොකක් හරි එකක් නේ තියෙන්න ඕනේ නේ. මොකක් හරි එකක් වෙන්න ඕනේ. කවුද දන්නේ ඇයි මැරුණට පස්සේ මොකක් වෙයිද කියලා? කිසිසේත්ම සාකච්ඡා නොකළ යුතු කාරණයක් තමයි, සහ තේරුම් ගන්න මහන්සි වෙන්න ඕනෙත් නෑ මැරුණට පස්සේ උපදිනවද නැද්ද කියන එක. මතු ඉපදීම විශ්වාස කරනවද ඔබ වහන්සේ? ඇත්තටම මේ පුනර්භවය කියන කාරණාවේදී ත්‍රිපිටකයට අනුකූලව පුනර්භවය මම විශ්වාස කරන්නේ නෑ. ත්‍රිපිටකයට අනුකූලව ඈ. හැබැයි මේ හදාගත්ත බුද්ධ ආගමට අනුකූලව විශ්වාස කරනවා. පැහැදිලිද ඔබතුමන්ට කියන කාරණාව? පැහැදිලි, මට පැහැදිලි. ත්‍රිපිටකයේ පුනර්භවය කතා කරන්න ගියොත් එහෙම මං ඒකයි කිව්වේ මරණින් මතු ලෝකයක් අර්බුදයට යනවයි කියලා. හැබැයි අපි මේ හදාගත්ත අපි ඒක ඉස්සරහ පොඩ්කාස්ට් එක කතා කරා. පැහැදිලිවම මම සාක්ෂි සහිතව පෙන්නන්නම්. අපි ඉතින් හැබැයි මේ හදාගත්ත බුද්ධ ආගම ඇතුලේ අපිත් ඉතින් අර ප්‍රවාහයට සාදු කියන එකනේ තියෙන්නේ. අරකට අනුකූලව මං පුනර්භවය විශ්වාස කරන්නේ නෑ. හැබැයි මේ ව්‍යවහාරික දැන් මේ යන අපි හදාගත්ත බුද්ධ ආගමට අනුව විශ්වාස කරනවා. එතකොට මේකේ තියෙන කාරණාව තමයි සසර වසන තුරු නිවන් දකින තුරු පින්කෙත හෙළ රන් දෙරණේ යලි උපදින්නට කියලා ප්‍රාර්ථනාවක් කරන්නේ. ප්‍රාර්ථනාවක් නේ කරන්නේ. ඊට පස්සේ දැන් අපි ඒකයි අර වයසින් වැඩෙද්දී මම කල්පනා කරපු දේ තමයි මේ ප්‍රාර්ථනාවේ පදනම මොකක්ද? දැන් සංසාරේ තියෙනවා. සංසාරය කියන්නේ මොකද්ද? දැන් අපි මිනිස්සුන්ට කියලා තියෙන ඔයගොල්ලෝ මැරෙමින් ඉපදිනවා කියන කාරණාව. ඔබතුමාත් මැරෙමින් උපදිනවා කියලා කියනවා. හැබැයි සංසාරය කියන කාරණාවේදී දැන් බුද්ධ ධර්මයේ වගේ දෙයක් ඇතුලේ නිවන් දකින්නත් මේ ජීවිතේම නම් පුළුවන්. පැහැදිලිවම සංසාරය කියන එක අපිට ගන්න පුළුවන් අනිත් අර්ථය තමයි ගැමුණු මහත්මයා. දැන් මේ අපි වයසට යාම දක්වාම ක්‍රියාවලිය සංසාරේනේ. අපි වයසට යාම දක්වා ක්‍රියාවලිය සංසාරේ. එතකොට බුදුරජාණන් වහන්සේ ලෝකය දුක ඊළඟට දුකින් මිදීම කියන කාරණා පැනෙව්වේ අපි මේ ජීවත් වෙන කුඩා කාල පරාසයක තත්ත්වයක්නේ. ඊට පස්සේනේ අපි දැන් මේ පරලෝ මාකට් කරගෙන උපදිනවා. ඒක නිසා පින් කරන්න නැත්තම් තිරිසන් ලෝකෙට යයි, බ්‍රහ්ම ලෝකෙට යයි, අරවා මේවයි කියලා කතා ටිකක් මිනිස්සුන්ට කියලා තියෙනවා. දැන් මං අයියට කියනවා උපදින්නේ නෑ කියලා. මං කියනවා උපදිනවා කියලා. ඉපදුනත් නැතත් දැන් අපි මේ හැම එකක්ම කරන්නේ මොකක් වෙනකන්ද? මැරෙනකන්. මැරෙනකන්. ඔව්. මැරුණට පස්සේ. මැරුණට පස්සේ අපේ ගම්වල බණමඩුවේ ඇහෙන්නෙම හැම බණමඩුවකම හැම පන්සලකම බහුතරයක්. අපට ටිකක් ඇහෙන එක මම මේ කියන්නේ. යන තැනකට මොකක් හරි කරන්න ඕන කියලා. යන තැන වෙනුවෙන් තමයි මේ මොහොත කැප කරන්නේ. මෙහෙම කතා කරමු. යන තැනකට මොකක් හරි කරගන්න කියන එකක් ආවෙම ඇයි? ආවේ ඇයි? ඔව්. යන තැනකට මොකක් හරි කරගන්න කියන්නේ අකුසලයක් නෙමෙයි. යන තැනකට මොකක් හරි කරගන්න ඕන කියලා මිනිස්සු හොඳ වැඩක්ද කරන්නේ නරක වැඩක්ද කරන්නේ? යන තැනකට කරගන්න හොඳ වැඩක් නෙමෙයි. හොඳ වැඩක්. ඒකේ අරමුණ මොකද්ද? හොඳ වැඩක් වෙනුවෙන් මෙහෙයවීම. අරමුණු ගත කිරීම. අරමුණු ගත කිරීම. මොකක්ද ඕකේ තියෙන වැරැද්ද? සද්ධර්ම රත්නාවලිය ලියන ධර්මසේන හාමුදුරුවෝ මොකද්ද කියන්නේ? නුවණ මදවත් කුසල ඡන්දය කැමති. අර බුද්ධියෙන් තරමක හීන භාවයක් තියෙන මිනිස්සු නමුත් පිනට දහමට කැමැති මිනිස්සුන්ට මම මේ සද්ධර්ම රත්නාවලිය ලියනවා කියලා උන්වහන්සේ කියන්නේ. තේරුම් ගන්න බැරි මිනිස්සුන්ට මේක තේරුම් කරන්න ඕනේ විදිහක් තියෙනවනේ. දිව්‍ය ලෝකෙ අය උපදිනවද නැද්ද කියන එක පිළිගන්න කැමැති වුණත් අකමැති වුණත් ඒ තර්කය ජයග්‍රහණය කරවන්න වඩා මං උත්සාහ කරන්නේ මොකේටද? දිව්‍ය ලෝකේ යන්න වැඩ කරන්න. ඔච්චරයි. ඇත්තටම ධර්මයේ කියන එකේ අපේ නූතනයේ වෙලා තියෙන ප්‍රශ්නේ තමයි මේ හාමුදුරුවරුන්ට බැරි වෙලා තියෙනවා මේකේ සාහිත්‍ය ධර්මයේ කියන එක දෙකට වෙන් කරගන්න. මේගොල්ලෝ ධර්මය කියන එක යට දාලා සාහිත්‍ය කතා ටික කියන්න පටන් අරන් තියෙනවා. පැහැදිලිවම සාහිත්‍යයක් කියන්නේ මොකද්ද? සත්‍යයත් පරිකල්පිතයත් අතර තියෙන දෙයක් නේ. ත්‍රිපිටකය කියන්නේ මොකද්ද? ලිඛිතමය ග්‍රන්ථයක්. ග්‍රන්ථ. ඒ ලිඛිතමය ග්‍රන්ථයක් කියලා කියද්දිම ඒක ඇතුලේ සාහිත්‍යයක් තියෙනවා. පැහැදිලිව මේ කියන්නේ දාර්ශනික බුද්ධාගම රජරට රාජධානිය බිඳ වැටීමත් එක්ක ඉවර වුණා ලංකාවේ. ඊට පස්සේ ආව බුද්ධාගම බඩගෝස්තරවාදී බුද්ධාගම. පොළොන්නරු රාජධානියෙන් පස්සේ පස්සේ එතකොට පූජාවලිය, ඊළඟට බුත් සරණ, දම් සරණ, සංඝ සරණ, ඊළඟට සද්ධර්මාලංකාරය වගේ කෘති ඒවත් එක්ක ඒ ග්‍රන්ථ නිරීක්ෂණය කරද්දී අපිට පැහැදිලිවම තේරෙනවා ඒ කියන්නේ මිනිස්සුන්ට ඒ කියන්නේ මේ ලෝකේ දුක් විඳින ප්‍රශ්නයක් නෑ. උඹලා දන් දීපල්ලා. එතකොට උඹලාට පුළුවන් දිව්‍ය ලෝකේ යන්න. ඒ කියන්නේ වෙන ලෝකයක් පෙන්නලා සාක්කු අත ගන්න සංස්කෘතිය ඒ කාලෙ මිහුනේ. ඒකට සමාජ හේතුත් තිබ්බා. මොකද ඇත්තටම රාජ්‍ය කියන ඒවා අකර්මණ්‍ය වෙද්දින් අර්බුදතා එද්දින් සිද්ධ වෙන කාරණාව තමයි එතකොට මිනිසුන්ගේ ජන ජීවිතය ප්‍රශ්නයක් වෙනවනේ. ඊළඟට දේශපාලන වශයෙන් ස්ථාවරත්වය නැති වුණාන් පස්සේ පැහැදිලිවම ආගමික සංස්ථා වුණත් අර්බුදයට යනවා. එතකොට මොකද වුනේ? මේගොල්ලන්ට උවමනාව තිබ්බා අර කොහොම හරි ඒ කියන්නේ දැන් අපි යපුම් මට්ටමක් හදාගන්නත් එපා. මොකද මධ්‍යකාලීන යුගයේ වෙද්දින්ම ඒ කියන්නේ ලංකාවේ ආගමික මධ්‍යස්ථාන ආර්ථික මධ්‍යස්ථාන බවට පත් වෙලා ඉවරයි. එතකොට ඒ වගේ සංවිධාන ව්‍යුහයක් නඩත්තු කරන්න අනිවාර්යයෙන්ම ධනය මිල මුදල් ඒ කියන්නේ දායකයන්ගේ අරමුදල් වුණා. ඒ නිසා මේගොල්ලෝ මොකද කරේ? දුන්නොත් ලැබෙයි නිදානිය කියලා පොත් ලිව්වා. ඒ පොත් ටික අරගෙන ඒ වගේ තියෙන දේවල් තමයි දැන් ධර්ම දේශනා කියලා ගොඩක් කට්ටිය කරන්නේ. දුන්නොත් දානේ ලැබෙයි නිදානිය කියලා. එතකොට හැබැයි ඉතින් මේ ඒක එහෙම එකක් නෑ නේ. එහෙම එකක් නෑ. ඇත්තටම කතා කිව්වොත් බුද්ධ ධර්මයේ තියෙන ගැඹුරු කාරණා කතා කරන්න ගියොත් මේ තියෙන ලංකාවේ ආගමික පද්ධතියෙන් ඉවර වෙනවා.